Vanakkam, assalamu alaikum and good evening ඇවිල්ලා ඉන්න හැමෝටම. දීමාවි පස්සේ ආ ඉන්න. ඕකේ හරි. අකි, thank you so much මට ආරාධනා කළාට. මේ වගේ ප්‍රේමණීය නිර්මාණාත්මක හැන්දෑවක පුරස්කාරයක් වෙන්න ලැබෙන එක මට සතුටක් ඇත්තටම මේ මොහොතේ. ඒ ෂැකි, ඔයා තමයි මං හිතන්නේ මාව අනිත් කරදරේ දාපු එක්කෙනා. නමුත් ඒ කරදරේ බොහොම සතුටක් හැටියට මං මේ මොහොතේ බාර ගන්නවා. කලින් කිව්වත් වගේ. යේෂක් අක්කට තරම් වීණාවි අක්කි මට ලෙන්ගතු නැහැ. ඒ කියන්නේ මම එහෙම කිට්ටුවෙන් ඇසුරු කරලා නැහැ. හැබැයි චින්තක අයියා තරම් ආගන්තුක ඇසුරු කරලා නැහැ. කො මේ නුවන් තොටවත්ත. ඔව්, නුවන් තොටවත්ත නුවන් අයියා හින්දා තමයි මම වීණාවි අක්කිව අඳුනගන්නේ. මම හැබැයි වීණාවි අක්කිව අඳුනගන්නේ චිත්‍ර අඳින බොහොම ප්‍රසන්න ගැහැණු කෙනෙක් හැටියට. ඉතින් එහෙම තැනක හඳුනගත්තයින් පස්සේ ආපහු වතාවක් දෙතුන් වතාවක් විතර එක එක තැන්වල හරිම අහම්බෙන් අපි හම්බ වෙනවා. හරිම අහම්බෙන් හම්බ වුණාට ඒ අහම්බෙන් හම්බ වෙන හැම මොහොතක්ම බොහොම ප්‍රේමණීයව ගත කරන්න. බොහොම සෙනෙහසකින්, ඒ කියන්නේ නිර්ව්‍යාජව.